හරි අද අපිට තියෙන ඉකොනොමික් ලෝඩ් ඩිස්පැච් ගැන. ඒතොර මේ ඉකොනොමික් ලෝඩ් ඩිස්පැච් කියලා කියන අපේ PSA මොඩියුල් එකේ එන සබ් ටොපික් එකක්. ලොකු අමාරුවක් නැහැ. ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. තේරුම් ගන්න try කරන්න වැඩේ කරගන්න පුළුවන්. හරි. සරලවම මෙතනදී අපි කරන්නේ අපිට අවම මුදලක් යන විදිහට අපි අපේ ශක්ති නිෂ්පාදනය කරන්න යන්නේ. හරිද? දැන් ඔයා හිතන්න ඔයාලට තියෙන ජෙනරේටර්ස් තුනක්. ඔය ජෙනරේටර්ස් තුනේ එකක් අලුත් එකක් ඊගාවක පොඩ්ඩක් පරණයි අනිත් එක සෑහෙන පරණයි. ඒතර ඔයා දන්නවා සාමාන්‍ය ජෙනරේටර් එකක් පරණ වෙන්න එයාගේ ලොසස් ගාන වැඩි වෙනවා. ඒකත් එක්ක එයාට 1 මෙගාවොට් එකක් හදන්න පාවිච්චි වෙන තෙල් ප්‍රමාණය වැඩි වෙනවා. ඒ නිසා වට පැහැදිලි ජෙනරේටර් එකක් පරණ වෙන්න එයාට එයාගේ ශක්ති පරිභෝජනයේට අවශ්‍ය කරන දරන වෙන පිරිවැය වැඩි. හරිද? ඒතර වට පැහැදිලි අපිට තියෙන ජෙනරේටර්ස් ගත්තාම අපිට හැම කෙනාටම එකම පිරිවැයක් නෙමෙයි දරන්න වෙන්නේ. ඒ නිසා අපිට ඕනනම් අපිට යන පිරිවැය අඩු කරගන්න අපිට මොකක්ද සාධාරණ ගණිතමය විදියක් තියෙන්න ඕන කොහොමද මේගොල්ලන්ට අපි ජෙනරේෂන් එක බෙදලා දෙන්නේ කියලා. මොකද හැම ජෙනරේටර් එකකට අපි සමාන ප්‍රමාණයක් දීලා හරියන්නේ නැහැ. මොකද 1 මෙගාවොට් එකක් හදන්න පරණ ජෙනරේටර් එකට රුපියල් 100ක් යන්න පුළුවන්. අලුත් දේ රුපියල් 20ක් යන්න පුළුවන්. ඉතින් අපි ඇයි අර කෙනාට ඒ කියන්නේ 1 මෙගාවොට්ම දීලා අත්‍ය ප්‍රමාණයක් මුදලක් වියදම් කරනවා. ඒ නිසා බොහොම පැහැදිලි අපිට කරන්න තියෙන්නේ අපේ ජෙනරේටර්ස් වල කන්ඩිෂන් එක මත ඒගොල්ලන්ට යන පිරිවැය මත අපිට එයා කොච්චර ප්‍රමාණයක ශක්තියක් ජෙනරේට් කරනවද කියලා අසයින් කරන්න තමයි තියෙන්නේ. සරලවම මේ පාඩමේ වෙන්නේ ඕක. එතකොට මම පොඩ්ඩක් පොඩි බෑග්ග්‍රවුන්ඩ් එක යන්නම් සහ ඊට පස්සේ ගණන් වලට යන්නම්. මොකද මේක පොඩ්ඩක් තේරුම් ගන්න ඕන කාරණා කිහිපයක් තියෙන නිසා. එතකොට මේ ෆස්ට් ස්ලයිඩ් එකේ තියෙන අර මම කිව්ව කාරණාව අපිට මේ ජෙනරේෂන් එකේ අපි මොකක්ද වෙන්න ඕන අපි ප්‍රයිස් එක අඩු කර ගන්න ඕනේ. ඒක තමයි මේ ෆස්ට් ස්ලයිඩ් එකේ තියෙන්නේ. ඒතර පොඩ්ඩක් කියවන් යන්න. ඒක අමුතු දෙයක් නෑ. ඊගාවට මේ පොඩ්ඩක් අපි යමු මෙතන. හරි. දැන් ඔයා දන්නවා මම කියවන අපිට දැන් පිරිවැයක් දරන්න දෙනවා කියලා යම්කිසි ශක්තියක් නිෂ්පාදනය කරන්න. ඒතර වාට පැහැදිලි අපිට 1 මෙගාවොට් එකක් හදන්න යන වියදම නෙවෙයි මෙගාවොට් 100ක් හදන්න යන්නේ. 1000ක් හදන්න යන තව ගණනක්. එහෙනම් අපි මේ අපේ අවුට්පුට් පවර් එකත් එක්ක එයාට යන කොස්ට් එක අතර සම්බන්ධතාවයක් තියෙනවා. හරිද? එතකොට අපි මේ CI කියන කොස්ට් ඉක්වේෂන් එකෙන් කියන කොස්ට් කර්ව් එකෙන් කියන්නේ අපේ මේ අවුට්පුට් ජෙනරේටඩ් පවර් එකත් එක්ක කොහොමද එයාට යන වියදම රිලේට් වෙන්නේ කියලා. ඒතර මේ ඉක්වේෂන් එකේ CI කියන්නේ අපේ කොස්ට් කර්ව් එක නැත්නම් කොස්ට් ෆන්ක්ෂන් එක. PGI කියන්නේ අදාළ I කියන ජෙනරේටර් එකේ අවුට්පුට් පවර් එක සහ AI BI DI කියන්නේ කන්ස්ටන්ට් එකක් ඒ ජෙනරේටර් එකට ස්පෙસિෆික් වෙච්ච. හරිද? ඒතරට පැහැදිලි මොකද්ද මේ කියන්නේ? මොකක් හරි I කියන ජෙනරේටර් එක අවුට්පුට් පවර් එක සහ එයාට ඒ PG කියන අවුට්පුට් පවර් එක හදන්න යන වියදම අතර සම්බන්ධතාවයක්. හරි. ඊගාවට අපි යනවා ඉන්ක්‍රිමෙන්ටල් ෆුවල් කොස්ට් කියලා අලුත් ටර්ම් එකකට. දැන් චුට්ටක් හිතන්න මම පොඩි උදාහරණයක් ගන්න. දැන් ඔයාලට මතකද අපි ඉස්සර මේ අවකලනයේ යෙදීම් වලදී කරා මොකක් හරි කෝන් එකක් ගමු. දැන් අපිට කියනවා මේ කෝන් එකේ පරිමාව අමු වෙන විදිහට මේ R හොයන්න නැත්නම් අර එයාගේ බේස්මන්ට් එකේ තියෙන වෘත්තයේ R හොයන්න කියලා. අපි මොකද්ද කරේ? අපි කෝන් එකේ පරිමාව V නම් අර අරය R නම් අපි V සහ R අතර සමීකරණයක් අරගෙන dv over dr කියන පළවෙනි අවකලන සංගුණකය හොයලා එයා බිඳුවට සමාන කරලා අපි හොයාගත්ත නේද අර කර්ව් එක බිඳු වෙන තැනක් නැත්නම් අනුක්‍රමණය බිඳු වෙන අවස්ථාවක් ක්‍රිටිකල් පොයින්ට් එකක් විදියට. එහෙනම් අපි මෙතනත් මේ කරන්න යන්නේ ඒ දේම තමයි. දැන් පොඩ්ඩක් හිතන්න. මේ තියෙන අපේ කොස්ට් එක. මේ තියෙන අපේ ජෙනරේටඩ් අවුට්පුට් පවර් එක. එහෙනම් මෙයා තමයි අපේ ඩිපෙන්ඩන්ට් වේරියබල් එක. මෙයා තමයි අපේ ඉන්ඩිපෙන්ඩන්ට් වේරියබල් එක. එහෙනම් මම මෙන්න මේ ඩිපෙන්ඩන්ට් වේරියබල් එක ඉන්ඩිපෙන්ඩන්ට් වේරියබල් එකෙන් අවකලනය කරොත් මට එන්නේ අර අපි පරිමාව සහ අරයත් එක්ක ගත සම්බන්ධතාවය වගේ දෙයක් නේද? පැහැදිලිනේ. අපි එහෙනම් මේ කරලා තියෙන මොකද්ද? අපි මෙන්න මේ කියන කොස් ෆන්ක්ෂන් එක PGI ගෙන් අවකලනය කරනවා. අවකලනය කරලා මෙයා බිඳු වෙන අවස්ථාවක් තමයි එතකොට ඔය කියන ෆුවල් කොස් කර්ව් එකේ මොකක් හරි ක්‍රිටිකල් පොයින්ට් එකක් වෙන්නේ. ඒතර අපි සරලවම කරන්නේ මොකද්ද? අපි කොස් කර්ව් එක අවකලනය කරනවා අවුට්පුට් පවර් එකෙන්. හේතුව අපිට ඒතර තමයි පුළුවන් වෙන්නේ මෙයාගේ මේ අවමයක් හෝ උපරිමයක් තියෙන තැනක් හොයාගන්න. අපි ඒ නිසායි මෙන්න මේ අවකලනය මෙතනදී කරලා තියෙන්නේ. ඒතරට පැහැදිලි
cost curve කියන්නේ අපේ නිකම්ම කෙලින් අමුවෙන්ම output power එක සහ cost එක අතර තියෙන සම්බන්ධතාවය. incremental fuel cost කියන්නේ මොකද්ද? මේ දෙන්නගේ අවකලනය. හරිනේ. ඒතකොට මේ මෙතනදී මේ DCI over DPGI කියන කෙනාට අපි කියනවා මේකෙන් මේ කියන්න try කරන්නේ 1 මෙගාවොට් එකක් හදන්න දරන පිරිවැය කියන concept එක. හරිද? දැන් පොඩ්ඩක් මම මෙහෙම උදාහරණයක් ගන්නම්කෝ. ඔයාට මතකද අපි ඉස්සර දැන් අපි කොහොම v සමානයි r අපි ඉස්සර දැන් r සමානයි v බෙදීම අයිනේ. ඔයාලා කරලා තියෙනවද? අපි සාමාන්‍යයෙන් මෙයාව අර්ධක් වෙන පාවිච්චි කරන තව ක්‍රමයක් නේ. මොකද්ද? ඒකක ඇම්පියර් එකක් යනකොට සිද්ධ වෙන වෝල්ටේජ් වෙනස කියලා. හරිද? ඒ කියන්නේ මොකද්ද? අපි මේ පල්ලෑ කොටස per unit කියලා හිතලා පල්ලෑ කොටස එක යුනිට් එකක් නම් උඩ කෙනාගේ වෙන වෙනස තමයි මේ කෙනාගේ මොකද්ද හඳුන්වා දීම වෙන්නේ. හරිද? ඒතර මෙතනත් වෙලා තියෙන්නේ මොකද්ද? මේ පල්ලෑ කෙනාගේ එකක්. ඒ කියන්නේ මොකද්ද? මෙයා ඇවිල්ලා output power එක ගන්න. එහෙනම් 1 මෙගාවොට් එකක් හදන්න යන පිරිවැය. හරිද? ඔක තමයි මේ incremental cost එකේ තේරුම. 1 මෙගාවොට් එකක් හදන්න යන පිරිවැය. හරිද? ඔක තේරුණාද? එතකොට දැන් අපි දන්නවා අපිට මේ තෙල් වියදමක් විතරක් නෙමෙයි මේ නිෂ්පාදනයට යන්නේ. අපි දන්නවා අපිට ශක්තිය නිෂ්පාදනය කරන්න ඕන නම් අනිවාර්යෙන් තෙල් වියදමක් යනවා. ඒ වගේම තව ශ්‍රමයක් යනවානේ. සහ තව අනිකුත් වියදම් ටිකක් වෙනවානේ. එතකොට මේ ප්‍රොඩක්ෂන් කොස්ට් එක සමාන වෙනවා ෆුවල් කොස්ට් එක වගේම අනිත් දේවලුත්. ඒතර අපි මේ ඉන්ක්‍රිමෙන්ටල් කියන්නේ මහා දෙයක් නෙමෙයි අපි ඩෙරිවේෂන් යන තියෙන්නේ. එහෙනම් incremental production cost එක සමාන වෙනවා incremental fuel cost plus incremental cost of labor supplies maintenance and water. තව දේවල් තියෙන පුළුවන්. ඒ කියන්නේ සරලවම අපි මේ කරලා තියෙන මොකද්ද සම්පූර්ණ production එකට මොනවද එකතු වෙන දේවල් කියලා සමීකරණ දාගත්ත එක. හැබැයි මෙතනදී මේගොල්ලන්ගේ මේ යන තෙල් වියදමට සාපේක්ෂව මේ අනිකුත් වියදම් සෑහෙන අඩුයි. හරිද? ඒ නිසා මේ incremental production cost එක සමාන වෙනවා. සෑහෙන දුරට සමාන වෙනවා. incremental fuel cost එකට. අපි ඒකයි මේ IPC සමානයි IFC කියලා සමීකරණයෙන් මේ කියලා තියෙන්නේ. පොඩ්ඩක් මේ ස්ලයිඩ් එක කියවන් යන්න අතර වලට තේරෙයි මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. හරි. ඊගවට දැන් මම කියවනේ මේ මොකද්ද මේ incremental fuel cost එක කියන්නේ 1 මෙගාවොට් එකක් හදන්න දරන පිරිවැය කියලා. එතකොට ඔයාලට පැහැදිලි අපිට මෙයා මේ දීලා තියෙනවා මේ තව පොඩි ඉක්වේෂන් එකක් මේගොල්ලන්ගේ මේ යුනිට් එක පොඩ්ඩක් හිතාගන්න. හරිද? ඒතකොට මේගොල්ලෝ මේ දීලා තියෙනවා incremental fuel cost එක සමානයි delta input to delta output කියලා. දැන් අපි මොකද්ද මේ දෙන input එක මොකද්ද අපි ගන්න output එක. දැන් output එක නම් කියලිය මෙගාවොට් නේ. input එක මොකද්ද? දැන් ඔයා හිතේ input එක කියන්නේ ජූල් ගාණක් නැත්නම් තෙල් ප්‍රමාණයක් ඇත්ත. හැබැයි අපි මේ කතා කරන්නේ cost එකත් එක්කනේ. ඒතකොට වක්‍රාකාරව input එක තමයි input එක කියන්නේ මුදලක්. අපි දාන මුදලක්. එහෙනම් මෙතන මෙයා මේ කියන්නේ delta input කියන්නේ කොච්චර මූල්‍යමය ප්‍රමාණයක් ඕනද මෙන්න මේ කියන output වෙනස කරන්න. එතකොට මෙයා ඇවිල්ලා rupees per hour මෙයා එහෙනම් megawatt අපිට හම් වෙන මගේ unit එක විදියට rupees per hour per megawatt කියලා අපේ මේ incremental fuel cost එකේ ඒකකේ විදියට. හරිද? දැන් පොඩි graph එකක් තියෙනවා මේක අමුතු දෙයක් නෑ. චුට්ටක් බලමු මොකද මේ තියෙන්නේ cost of fuel input. ඒ කියන්නේ මොකද මේ CI output in megawatt. ඒ කියන්නේ මොකද PGI. බලන්න අපි දන්නවනේ equation එකක්. CI සමානයි මෙන්න මේ කියන්නේ PGI ගේ අර දෙවෙනි මොකක්දගේ සමීකරණය නේ. එතකොට මේ එහෙනම් මෙයා එන්නේ මොකද්ද? මේ වගේ curve එකක් ගන්න. එහෙනම් මේ සරලවම කරලා තියෙන්නේ මෙන්න මේ equation එක අපි graph එකට ගත්ත එක. වෙන දෙයක් නැහැ. හරිද? හරි. ඊගාවට train optimization කියන topic එකට. මෙතනදී මොකද්ද මේ කියන්නේ? දැන් අපි දන්නවා ශක්තිය නිෂ්පාදනය කරන්න යම්කිසි මුදලක් යනවා. ඇත්තනේ. හැබැයි ඔයාට යන වියදම වැඩි කියලා ඔයාට තියෙන ඩිමාන්ඩ් එකට අදාළ ශක්තිය නිෂ්පාදනය නොකරලා හරියනවද? නෑනේ. ඔයාට 3000 මෙගාවොට් කියන ඩිමාන්ඩ් එක තියෙනවා නම් අපි අනිවාර්යයෙන්ම 3000 මෙගාවොට් හදන්න එපයි. ඔයා 2000ක් හදලා හරියන්නේ නෑනේ. එහෙනම් මෙතනදී මේ කියන්න try කරන්නේ අපි මොන වගේ සීමා ඇතුළද ඉන්න ඕනේ අපේ මේ පිරිවැය අඩු කරගන්න process එකේදී කියලා. හරිද? ඉස්සෙල්ලාම කාරණා තමයි generation must meet demand. ඒ මොකද්ද කිව්වේ මම අර කලින් කිව්ව කාරණාව. ඔයාට යන වියදම මොකක් වුණත් අනිවාර්යයෙන්ම
demand එක සපුරාලන්න ඕන. හරිද? ඊගාවට generators have minimum and maximum limits. හරි දැන් හිතන්න ඔයා දැන් ওই සමීකරණ දාලා දැන් ඔයා ගාණක් හදලා ඔයා ගන්නවා කැල්කියුලේෂන් එකක් ජෙනරේටර් 1 එකෙන් ඔන්න අපිට මෙගාවොට් 150ක් හදන්න ඕන අවම පිරිවැයක් දරන්න නම්. හරිද? හැබැයි ජෙනරේටර් 1 එකේ පුළුවන් උපරිම මෙගාවොට් 100යි. එහෙනම් ඔයාලට මෙගාවොට් 150ක් හදන්න පුළුවන්ද? බෑනේ. එහෙනම් සරලව මේ කියන්නේ මොකද්ද? ඔයාගේ cost equation එකෙන් ඔයා සුළු කරලා මොක ගත්තත් කරන්න දෙයක් නැහැ. අපි අනිවාර්යෙන්ම ජෙනරේටර් එකේ ලිමිට්ස් ඇතුලේ එයාගේ output power එක තියාගන්න ඕන. පැහැදිලිද? ඊක transition and voltage limits. ඒකත් කතාව ඇත්තනේ. ඔය මොනා කරන්නත් අපි transition එකේ limit එකක් තියෙනවා, voltage එකේ limit එකක් තියෙනවා. අපිට අපේ limits පන්නලා කිසිම දෙයක් කරන්න බෑ. ඒ නිසා සරලව මෙතන කියන්න try කරන්න මොකද්ද? ඔයාට equation එකේ මොන උත්තරේ ආවත් අපි එයාව adjustment කරගන්න ඕන. මෙන්න මේ කියන constraint ඇතුළට. ඔයාට උත්තරේ මොකක් වුණත් එයා තියෙන්න ඕන demand එක සපුරාලන්නත් ඕන. එයා generators වල limit එක තුළ ඉන්නත් ඕන. voltage සහ transition limit ඇතුළත එයා ඉන්න ඕන. ඔක තමයි සරල මේ slide එකෙන් කියන්නේ. මේක මේ නිකන් mathematical උදාහරණයක් අරන් තියෙන්නේ. ඒක පොඩ්ඩක් බලන්න ඒක තේරෙනවා. තේරෙන්නේ නැත්නම් චුට්ටක් බලන්න මම මේ කුප්පියට වල නිසා පොඩි ChatGPT වලින් පොඩි explanation නැත්නම් මේ මොකද ඒක තේරුම් කරන එක අපරාධ වෙලාව ගන්න එක පොඩ්ඩක් ඒක බලන්න. ඒකට තේරුම් නැත්නම් තේරෙයි. හරි. දැන් ඊගාවට අපි දන්නවා දැන් demand එකට ගැලපෙන generation එකක් හදන්න ඕන. කතාව ඇත්ත. හැබැයි අපි ගමු generation එක කියන්නේ PG කියලා. demand එක කියන්නේ PD කියලා. මෙන්න මේ generation එක demand එක සමාන වෙන්නේ losses නැත්තන්නේ. දැන් losses තියෙනවා නම් අපිට generation එක සමාන කරන්න වෙනවා demand එක plus losses වලට. හරිද? අපි දැන් මුලින්ම කතා කරන්නේ neglecting transition losses. ඒ කියන්නේ අපේ system එකේ කිසිම loss එකක් නැහැ. හරිද? අපි දැන් මුලින් බලමු කොහොමද අපි මේ වැඩේ කරන්න යන්නේ කියලා. හරි. මම ඔයාලට කිව්වා මේ CI කියන්නේ මොකද්ද? I කියන generator එකෙන් හදන I කියන generator එකෙන් PG කියන output power එක දෙන්න යන වියදම කියලා. එහෙනම් සම්පූර්ණ cost එක එනවා මේ වගේ generators වලින් හදන cost වල එකතුව. මේකේ මහ දෙයක් නැහැ නේ. දෙක වසරන තියෙන්නේ. සම්පූර්ණ cost එක සමානයි එක cost වල එකතුව. මහ සීන් නැහැ. හරි. ඊට පස්සේ මේකෙත් මේ අමුතු දෙයක් කරලා නැහැ. මේ කරලා තියෙන්නේ මේ equation එක තමයි. මෙයා මේ කියන්න try කරලා තියෙන්නේ මේ C1 depend වෙනවා PGI මත කියලා. අයි C1 කියන්නේ මෙන්න මෙයාට එයා depend වෙන්නේ කවුරු මතද? PGI මත. එහෙනම් මේ තියෙන මේකමයි මේ නිකන් ගුණිතයක් නෙවෙයි. මේ තියෙන්නේ CI depend වෙන්නේ PGI මත. දැන් අර fx කියන අපි කියන්නේ fx කියලා x මත depend වෙනවා කියලා. මේ කරලා තියෙන්නේ ඒ දෙම තමයි. හරි. හරි. දැන් ඊගාවට constraint equations. මේ කියන්නේ දැන් මම වරුව මුලින්ම demand එක අනිවාර්යෙන් සපුරා ගන්න ඕන generation එකේ. එහෙනම් total demand එක total generation වලට equal වෙන්න ඕන. මොකක්ද මේ PGI කියන්නේ? I කියන generator එකේ output power එක. එහෙනම් generators ගන්න එන්නම් සම්පූර්ණ generators වලින් හදන power එක සමාන වී යුතුයි තියෙන total demand එකට. කතාව පැහැදිලි කිසි කෙසයක් නැහැ. දැන් මම කරනවා මම මෙන්න මේ සමීකරණය පොඩ්ඩක් එහෙම කරගෙන හදා කරන අලුත් සමීකරණයක්. හරිද? මේක අවශ්‍ය වෙන්නේ ඉස්සරහට චුට්ටක් බලන්න අපිට මේක ඕන වෙන්නේ ඇයි කියලා. හරි. දැන් මේ තමයි අපි මේ පළවෙනි constraint එක නේ. මොකද්ද පළවෙනි constraint එක? Generation must meet demand කියන එක. හරිද? ඊගාවට දැන් මං කියවනේ අපි මෙයාගෙන් ගන්න output එක අනිවාර්යෙන් generator එකේ limits ඇතුළේ තියෙන්න ඕන. එහෙනම් මෙන්න මේ කොටසෙන් කියන්නේ මොකද්ද? generator එකෙන් අපි දෙන output reactive power එක එයාගේ තියෙන generator එකේ මෙන්න මේ limits ඇතුළේ තියෙන්න ඕන. අපි generator එකෙන් දෙන්න හදන real power එක නැත්නම් active power එක අනිවාර්යෙන්ම generator එකේ limits ඇතුළේ තියෙන්න ඕන. rated power එකත් එහෙමයි. ඒතර මේකෙදි මේ කියන්නේ මොකද්ද සරලවම අපි මේ generator එකෙන් දෙන්න හදන real power එක reactive power එක ඊට පස්සේ voltage එක phase angle එක apparent power එක ඔය හැමදේම generator එකේ possible limit එක ඇතුළේ තියෙන්න ඕන. ඔක තමයි මේ ඉතින් මේ කියලා තියෙන්නේ. හරිද? හරි. ඊගාවට මේ චුට්ටක් මේකට කියවන් යන්න මේකේ අමාරු දේවල් ටිකක් නැහැ. මම දැන් එනවා මෙන්න මෙතන. හරිද? දැන් method of Lagrangian multipliers. මේක ඇවිල්ලා පොඩි maths කෑල්ලක් අපිට මම හිතන්නේ maths වලින් මේක හම්බුණාද කියලා මට මතක නැහැ. මේක මේ අර පොඩි ක්‍රමයක් මේ වගේ ඒවා හදන්න පාවිච්චි කරනවා.
එතකොට මේ මං චුට්ට මේ කියවන්න මං ඕන්න මං එන්නම් මට එන්න ඕන තැනට. හරිද? ඔයා මේක මේ සුළු කරන් යනකොට ඔයා එනවා එක තැනකට ඩාබා C over ඩාබා PGI සමානයි ලැම්ඩා කියලා. හරිද? දැන් මේ ලැම්ඩා කියලා කියන්නේ මාර්ජිනල් කොස්ට් එකට. හරිද? මේ ඇවිල්ලා අලුත් පදයක්. මොකද මාර්ජිනල් කොස්ට් සමානයි ලැම්ඩා. හරි. දැන් පොඩ්ඩක් බලන්න ඩාබා C over ඩාබා PGI equal ලැම්ඩා. දැන් මේ ලැම්ඩාට I පාර්ට් එකක් තියෙනවද? නෑනේ. මෙයා නිකන් අමුයෙන් ලැම්ඩා. එහෙනම් මේ I මත ලැම්ඩා ඩිපෙන්ඩ් වෙනවද? නෑනේ. ඇයි එහෙම වෙන්නේ? මෙයා නියතයක් නම් දැන් අපි මෙහෙම හිතමුකෝ. ඩාබා C over ඩාබා PG 1 උත් ලැම්ඩා. ඩාබා PG 2 උත් ලැම්ඩා. එහෙනම් ඔයාලට පැහැදිලි. ඩාබා C over ඩාබා PG 1 ඒක සමානයි ඩාබා C over ඩාබා PG 2. ඔහොම ගිහිල්ලා මේ ඕන කෙනෙක්ගේ cos function එක එයාගේ generated power එකෙන් අවකලනය කරොත් එන උත්තරේ නියතයක්. අපි එයාට තමයි කියන්නේ marginal cost එක කියලා. හරිද? එතකොට දැන් බලන්න අපි දැන් ඔන්නවට මේක ඇල පැහැදිලිනේ. ඩාබා C over ඩාබා PG සමානයි ලැම්ඩා කතාව පැහැදිලි. එතකොට මෙයා තව පොඩි වෙනස්කමක් කරන අපේ මේ සමීකරණයට. දැන් අපි ඩාබා C over ඩාබා PG ගන්න බැලුවේ. දැන් චුට්ටක් බලන්න. දැන් මේ cos function එකනේ C කියන්නේ. C කියන්නේ cos function එක. දැන් මේ C හැදෙන්නේ කොහොමද? C හැදෙන්නේ එක් generators වල cos function වල එකතු වෙන්නේ. එහෙනම් මේ C හැදෙන්නේ C1 C2 C3 ගේ. දෙනට තුනක් තියෙනවා. දැන් මේ C1 ඩිපෙන්ඩ් වෙන්නේ කවුරු මතද? PG1 මත. C2 PG2 මත. C3 PG3 මත. එහෙනම් මම මේ සම්පූර්ණ cos function එක මොකක් හරි එක ජෙනරේටර් එකක output power එකෙන් අවකලනය කරා කියලා මේ හැම කෙනම අවකලනය වෙනවද? නෑනේ. ඇයි? අපි මේ අවකලනය කරන output power එක මත depend වෙන එක කෑල්ලයි තියෙන්නේ. ඒ තමයි අදාළ ජෙනරේටර් එකේ cos function එක. එහෙනම් මේ ඩාබා C over ඩාබා PG 1ව අපි ගත්තොත් මට මේව අවකලනය කරන්න පාර්ට්ක් ඉතුරු වෙන්නේ මෙන්න මේ C1 ගේ විතරයි. අනිත් ඔක්කොම බිඳුවයිනේ. එහෙනම් ඔයාලට පැහැදිලි මේ ඩාබා C over ඩාබා PG 1 කියලා කියන්නේ ඩාබා C1 over ඩාබා PG 1ම තමයි. ඒ කියන්නේ සම්පූර්ණ cos function එක මොකක් හරි එක ජෙනරේටර් එකකින් අවකලනය කරොත් ඒන උත්තරේ සමානයි අදාළ ජෙනරේටර් එකේ cos function එක එයාගේ output power එකකින් අවකලනය කරොත් එන උත්තරේ. හරිනේ. එහෙනම් ඔන්න ඔයාලට පැහැදිලි ඩාබා C over ඩාබා PG 1 කියලා කියන්නේ ඩාබා C1 over ඩාබා PG 1 කියලා. එහෙනම් ඒ වගේම C2 G2 ඔය කතාව හරි. එහෙනම් ඔන්න අපි දැන් අර මේ සමීකරණේ පොඩ්ඩක් වෙනස් කරගත්තා මෙන්න මේ තැනට. මොකද්ද? මොකක් හරි එක ස්පෙસિෆික් ජෙනරේටර් එකක cos function එක එයාගේ output power එකෙන් අවකලනය කරොත් එන උත්තරේ හැමතිස්සම නියතයක්. හරිද? එතකොට මෙතෙන් අපිට මේ කියන්න try කරන්නේ මොන වෙලාවදීද? losses නැති වෙලාවදී. ඒක අමතක කරන්න එපා. මොකද අපි මේ කතා කරන්නේ losses නැති වෙලාවදී. ඇයි මම මේක ස්පෙસિෆික් කරේ කියලා ඔයාලට පස්සේ තේරෙයි. හරිද? හරි. ඊගාවට හරි. දැන් අපිට දැන් මේ තියෙන අපි මේ ඒක පවත්වලා ගණන් හදන විදිහ ගැන. මම දැන් කෙලින්ම යන්නම් අපේ එක උදාහරණයකට. මොකද මට පුළුවන් විතර ඔයාලට උදාහරණය සුරෙන් මේක පොඩ්ඩක් හොඳට පැහැදිලි කරන්න. තව එක දෙයක් තියෙනවා. හරි. මම දැන් කිව්වනේ මේ ඩාබා C1 or ඩාබා PG 1 කියලා කියන්නේ කාටද? ලැම්ඩාට කියලා. දැන් මේ ඩාබා C1 or ඩාබා PG 1 කියන්නේ කාටද? cos function එක එයාගේ output power එකෙන් අවකලනය කරපුවාම එන කෙනාටනේ. අපි එයාට විශේෂ නමක් දුන්නා මතකද? එයා මොන cost එකද? එයා incremental fuel cost එක. ඉගෙන ICI. එහෙනම් ICI සමානයි DCI over DPGI එයා සමානයි ලැම්ඩාට. හරිනේ. ඔක තමයි අපේ තියෙන අපේ මේ ලෙක්චර් නෝට් එකේ තියෙන මුල්ම කොටස. තේරුම් ගන්න ඕන මුල්ම කොටස. ඒ නිසා මම හිතනවා දැන් ඔන්න ඔයාලට මේක පොඩ්ඩක් පැහැදිලි කියලා. අපි දැන් පොඩි එක්සැම්පල් එකක්. හරි. මම යන එක්සැම්පල් එකට මේ පොඩ්ඩක් වේග වැඩි නම් සමා වෙන්න මේ වැඩ ගොඩක් අස්සේ කරන්නේ ඔයාලටත් වැඩ අපි හැමෝටම වැඩ කුමාරි කොට දාගන්න try කරමු. මේ හරි.
හරි එක්සාම්පල් 1 මේක ඇල්ලන් අපි අර කරපු ඔප්පු කිරීම තියෙන්නේ මේකේ ඇති දෙයක් නැහැ. අපි යම් මෙන්න මේ කොටසට part 2 එකට. හරි 3 generating units have a total capacity of 500 megawatts. The incremental cost of production are given below. අපිට දීලා තියෙන සෙට් එකක් where ICI is in rupees megawatt per hour and P is in megawatts. Allocate a total load of 100 megawatt among 3 units. අපිට මේ කියන්නේ මොකද්ද? මේගොල්ලන්ට යන cost එක අවමන විදිහට generators තුනට output power එක බෙදන්න එක අපිට මේ කියන්නේ. මොකද්ද මේ දීලා තියෙන්නේ? IC1 කියන්නේ මොකද්ද? generator 1 එකේ incremental fuel cost එක. P1 කියන්නේ මොකද්ද? generator 1 එකේ output power එක. IC2 කියන්නේ මොකද්ද? generator 2 එකේ incremental fuel cost එක. P2 කියන්නේ මොකද්ද? generator 2 එකේ output power එක. ඒතර මේ කියන්නේ මොනවද? මේ කියන්නේ එක් generators වල තියෙන limits ටික. P1 ට පුළුවන් වෙන 20 and 100 අතර power විතරයි හදන්න. P2 ට පුළුවන් 30 and 200 අතර විතරයි. P1 ට 10ක් හදන්න බෑ. 110ක් හදන්න බෑ. අනිවාර්යෙන් 20 සහ 100 අතර ඉන්න ඕන. මේ තමයි අපි අර generator තියෙන generator constraint නැත්නම් generator limits ටික. අපි දැන් බලමු කොහොමද මේ කරන්නේ කියලා. දැන් ඔයාලට තේරෙන්න ඕන අපි incremental fuel cost කියලා කිව්ව ගමන්ම අපි දැන් ගත්ත එක අලුත් කතාවක් අලුත් මේ පැරාමීටර් මොකක්ද marginal cost නැත්නම් lambda. මම ඔයාලට කිව්වා මම ඔයාලට මෙන්න මෙතන ටික පැහැදිලි කරා. කොතනද? මේ තින් මම ගුවා මොකද්ද? මොකක් හරි එක ජෙනරේටර් එකක cost function එක එයාගේ output power එකෙන් අවකලනය කරොත් ඒක කොයි ජෙනරේටර් එකක් ගත්තත් එන්නේ එකම නියතයක් එයා තමයි lambda කියලා. එහෙනම් මට පුළුවන් නේද මෙන්න මේ ඉක්වේෂන් එකේ IC1 ටත් දාගන්න lambda කියලා IC2ත් lambda IC3ත් lambda කියලා. එහෙනම් මට පුළුවන් එතනට lambda දාගත්තට පස්සේ දැන් මේ ඔක්කොම lambda නේ. එහෙනම් මට පුළුවන් lambda ඇසුරෙන් P1 P2 සහ P3 ව ආය ලියා ගන්න lambda පාවිච්චි කරනවා. හරිනේ බොහොම පැහැදිලි. දැන් මොකද අපි මේ P1 P2 P3 කියන්නේ මේ generators තුනෙන් හදන output power එක. අපිට මෙයා කියනවා හදන්න ඕන output power එක තමයි 100 megawatt කියලා. එයි demand එකෙන් 100 megawatt. capacity 500 ඇත්ත. හැබැයි capacity එක 500ක් අපි 500ක් හදන්න ඕනේ 500ක් ඉල්ලන්න නැත්තම්. අපෙන් ඉල්ලන්නේ 100යි. එහෙනම් 100ක් දෙමු. එහෙනම් ඔයාලට පැහැදිලි. P1 P2 P3 කියන්නේ එහෙනම් 100යි. එහෙනම් අපි දැන් P1 P2 P3 ලියාගත්ත lambda තුරෙන් එහෙනම් මේකට දාලා අපිට පුළුවන් lambda හොයන්න. හරිනේ. අපි දැන් lambda දන්නවා. එහෙනම් මට පුළුවන් P1 P2 P3 ට මෙන්න මේ lambda ට ආදේශ කරලා කෙලින්ම හොයාගන්න මේගොල්ලන්ගේ මේන output power එක කොච්චරද කියලා. හරි. අපි දැන් ඔන්න output power හොයාගත්තා. දැන් කතාව ඉවරද? ඉවර නෑනේ. මං කිව්වා අපි හදලා මොන උත්තරේ ගත්තත් මේ එන ඕන කෙනෙක් අපේ මෙන්න මේ ලිමිට්ස් අස්සේ ඉන්න ඕනනේ. මොකද ලිමිට්ස් ටික. මෙන්න මේ කට්ටිය ඇතුළේ ඉන්න ඕන. දැන් අපිට මෙයා දීලා තියෙනවා ජෙනරේටර්ස් වල ලිමිට්ස් ටික. එහෙනම් අපි මේ හදන උත්තරේ ඕන දෙයක් මොන මගුල වුණත් අපිට අනිවාර්යෙන්ම එයාව තියන්න නම් එයාගේ possible limit එකේ. එහෙනම් අපි දැන් බලමු. P1 ගේ උත්තරේ 39.19 රේන්ජ් එකේ දින්නේ. රේන්ජ් එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. P2 9.46 පොඩි කේස් එකක් තියෙනවානේ. අවමයේ 30ක්වත් හදන්න ඕනේ P2 ට. එහෙනම් එතන පොඩි අවුලක් තියෙනවා. P3 51.35 අවුලක් නැහැ. එහෙනම් මොකද්ද? මෙයත් කේස් එකක් නැහැ, මෙයත් කේස් එකක් නැහැ. මෙන්න මූ පොඩ්ඩක් අවුල්. එහෙනම් අපි P2 කියන ජෙනරේටර් එකට අවම වශයෙන් මෙගාවොට් 30ක්වත් හදන්න දෙන්න වෙනවා. අපි ඒ නිසා P2 ට කෙලින්ම 30 මෙගාවොට් දෙන්න වෙනවා. එහෙනම් ඔන්න අපි P2 ට 30 මෙගාවොට් දුන්නාට පස්සේ තව කීයක් ඉතුරුද? තව මෙගාවොට් 70ක් ඉතුරුයි. ඒ 70 හදන්න ඕනේ කාගෙන්ද? P1 සහ G1 සහ G3 කියන ජෙනරේටර්ස් වලින්. එහෙනම් P1 සහ P3 සමානයි 70ට. ඒ වගේම අපි දන්නවා IC1 සමානයි lambda IC3 සමානයි lambda. එහෙනම් මේ දෙක සමාන කරලා මට පුළුවන් තව ඉක්වේෂන් එකක් ගන්න. මේක ඉක්වේෂන් එකක් මේක ඉක්වේෂන් එකක්. මට පුළුවන් මේ දෙක සුරෙන් P1 සහ P3 හොයාගන්න. එහෙනම් අපි දැන් ඔන්න හොයලා ඉවරයි. අපිට අදාළ ලිමිට්ස් අස්සේ තියෙන ඔප්ටිමම් පවර් අවුට්පුට්ස් ටික. අපි මොකද්ද මේක අපි කරේ
අපිට තියෙන ඩිමාන්ඩ් එක සපුරාලන විදිහට අපේ ලිමිට්ස් ඇතුළත ඉන්න විදිහට මේ කියන 100 වොට්ස් 100 මෙගාවොට්ස් අපි කොහොමද මේ ජෙනරේටර්ස් තුනට බෙදලා දෙන්නේ කියලා. දැන් දැක්කනේ අපි මේගොල්ලන්ට සමාන බෙදන්නේ නැහැ. එතකොට අවුල්. අපි මේගොල්ලන්ට බෙදන්නේ ඒගොල්ලන්ට ඔප්ටිමම් වෙන විදිහට. ඒකයි මේ උත්තර අසමාන වෙන්නේ. එහෙනම් අපි කරන්න මොකද සරලවම අපිට තියෙන ඩිමාන්ඩ් එක සපුරාලන විදිහට අපේ ලිමිට්ස් ඇතුළේ ඉන්න විදිහට මේ කියන ජෙනරේටර්ස් වලින් දෙන්න පුළුවන් ඔප්ටිමම්ම පවර් අවුට්පුට් එක හොයන එක. ඒතර මම හිතනවා ඔයාලට දැන් ෆස්ට් පාර්ට් එක පැහැදිලි කියලා අපි මේ කරේ මොකද්ද? ලොසස් නැති වෙලාවට. හරි. හරි. දැන් අපි කරේ ලොසස් නැති වෙලාවටනේ. හැබැයි ඇත්ත කතාව මොකද්ද? ලොසස් තියෙනවනේ. එහෙනම් අපි දැන් කරන්න යන්නේ ලොසස් තියෙනකොට අපි කොහොමද මේ වැඩේ කරන්න කියලා. දැන් ඔයා දන්නවා අපිට ලොසස් නැත්තන්නේ මේ ජෙනරේෂන් එක සමාන වෙන ඩිමාන්ඩ් එකට. හැබැයි අපිට තියෙනවා නම් ලොසස් අපිට සිද්ධ වෙනවා ජෙනරේෂන් එක දෙන්න ඩිමාන්ඩ් එක ප්ලස් ලොසස් වලනේ. ඔක පැහැදිලිනේ. හරි. දැන් මොකද්ද මේ අරන් තියෙන අපි කලින් ගිය කතාව. මොකද්ද? ටෝටල් කොස්ට් එක සමාන වෙනවා එක ජෙනරේටර් කොස්ට් එකේ එකතුවට. හරි. මෙන්න මෙතන පොඩි මේ වැරද්දක් තියෙනවා. මොකද මෙයා මේ කියලා තියෙන්නේ මේ PG සමානයි PL + PD ගේ මේ කැල මෙහාට අරගෙන. ඒතර මේ දෙන්න ඇවිල්ලා මේ පවර්ස් නේ. මේ දෙන කොස් ෆන්ක්ෂන් එකක්. මෙතන මේ CJ කියලා අයින් වෙන්න ඕන. ඒ කියන්නේ මේ කරලා තියෙන මේ සම්පූර්ණ ජෙනරේෂන් එකෙන් ලොසස් වලින් ඩිමාන්ඩ් වල කරපුවම උත්තරේ බිඳුවයි. ඒ කියන්නේ PG සමානයි PL + PD. මොකද දෙයක් නැහැ. හරිනේ. ඊකට මේ විදිහට අපි අර කලින් කිව්ව කතාව මොකද්ද? ජෙනරේටර් එක ලිමිට්ස් වශයෙන් මෙයා තියෙනවනේ. වෝල්ටේජ් එක, ඇක්ටිව් පවර් එක, රියැක්ටිව් පවර් එක හැම එකම ජෙනරේටර් එකේ තියෙන ලිමිට්ස් වශයෙන් තියෙනවා. හරිද? ඊට පස්සේ මේ දින අපි අර ලග්‍රාන්ජේ මොකද්ද මේ කතාව පොඩ්ඩක් බලන් යන්න. හරි. මම අර පොඩි දැන් මෙතන දැන් මම වඩේ මට කියන්න ඕන තැනට. හරිද? දැන් ඔයාලා මතකද? අපි අර කලින් අවස්ථාවේදී ලැම්ඩා සමානනේ කාටද මෙන්න මේ පාර්ට් එකට. ඩාබ CI over තව PGI තමයි ලැම්ඩා උනේ. හැබැයි මෙතනදී තව පාර්ට් එකක් එනවා. ඇයි? ලොසස් නිසා. එහෙනම් ඔයාට සිද්ධ වෙනවා ලැම්ඩා කියන කෙනාට අලුත් සමීකරණයක් හදාගන්න මෙන්න මේ විදිහට. හරිද? එතකොට මේ ඩාබ CIO ඩාබ PGI කියන කවුද? අපි දන්න කෙනනේ. කවුද? ඉන්ක්‍රිමෙන්ටල් ෆුවල් කොස්ට්. එයා බෙදනවා 1 - කවුද මේ ඩාබ PLO ඩාබ PGI කියන්නේ? ඉන්ක්‍රිමෙන්ටල් transition losses of ith station. ඒ කියන්නේ මොකද? loss එකක් දැන් generation එකත් එක්ක depend වෙනව නේද? ඒ කියන්නේ අපි දැන් power එකත් එක්කනේ loss එක තීරණය වෙන්නේ. එහෙනම් අපි මෙයාට කියනවා incremental transition loss කියලා. කියන ITL කියලා. එහෙනම් ඔන්න අපේ losses තියෙන ලාවේදී අපේ lambda සමාන වෙන්නේ WCIO WPGI ට නෙවෙයි. මෙන්න මේ සම්පූර්ණ කෙනාට. හරිද? හරි. දැන් ඔන්න අපි පොඩි short note එකක් ගන්න යනවා. දැන් ඔයාලට මතකයි අපි ලැම්ඩාට දැන් කලිනුත් සමීකරණයක් ගත්තා. දැනුත් එකක් ගත්තා. මම සාධාරණව ලියනවා ලැම්ඩා සමානයි LI ඩාබ CIO ඩාබ PGI කියලා. හරිද? දැන් ලොසස් නැති වෙලාවට මොකද්ද වෙන්නේ? මේ LI සමානයි 1යි. එහෙනම් අපිට මේ කලින් සමීකරණය එනවා. ලොසස් තියෙද්දි මොකද්ද වෙන්නේ? LI මෙන්න මෙයාට සමාන වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ කැලලට සමාන වෙනවා. එහෙනම් අපිට පුළුවන් මෙන්න මේ සාධාරණ සමීකරණයේ ඇසුරෙන් Li ට දාන වැලියු එක මත වෙනස් කරගන්න ලැම්ඩා ගේ වැලියු එක. හරිද? ඒතර මේ Li ට අපි කියනවා penalty factor of ith station කියලා. ඒ කියන්නේ මොකද්ද? මේ penalty factor එක ජෙනරේටර් එක මත ඩිපෙන්ඩ් වෙනවා. ඒ කියන්නේ එකින් එක්කෙනාට වෙනස්. අපි මෙයා Li කියන්නේ ඒකයි. I කියලා ජෙනරේටර් එක තමයි Li වෙන්නේ. එහෙනම් අපි දැන් අදගත්ත අලුත් ටර්ම්ස් දෙක මොකද්ද? ලැම්ඩා කියන මාර්ජිනල් කොස්ට් එක, Li කියන කාටද? penalty factor එකට. හරි. එතකොට දැන් මේකදි අර කතාව වෙනවනේ. ඇයි? ලැම්ඩා කියන්නේ Li ඩාබ CIO ඩාබ PGI. එහෙනම් මේ I ට මොන වැලියු එක ආවත් ලැම්ඩා නියතයක්. එහෙනම් මේ ඔප්ටිමල් පොයින්ට් එකේදී කලින් වගේම තමයි හැම ජෙනරේටර් එකදීම ලැම්ඩා නියතයක්. මෙන්න මේ කොටසේ උත්තරේ නියතයක්. හරිනේ. හරි. අපි දැන් යමු මේක තව මේ අරකමයි කියලා තියෙන්නේ ලොකු සීන් එකක් නැහැ. හරි. දැන් මම මෙන්න මෙතන දෙනවා. දැන් අපි කලින් හිවම අපි කලින් හිව්වේ ලැම්ඩා වනේ. ඒ කියන්නේ අපි කලින් හිව්වේ මාර්ජිනල් කොස්ට් එක. දැන් අපි හොයන්න බෑ ලොසස් කෙනත්. දැන් මේ PL කියන්නේ ට්‍රාන්සිෂන් ලොස් එක.
හරිද? එයා සමාන වෙනවලු සිග්මා PQi වල ඉඳලා n වෙනකන් BPQ PGQට. මොකද මේ කියන්නේ? ජෙනරේටර් P එකෙන් හදන පවර් එක තමයි PGP කියන්නේ. ජෙනරේටර් Q එකෙන් හදන පවර් එක තමයි PGQ කියන්නේ. BPQ කියන්නේ මොකද්ද? loss coefficient එක. හරිද? loss coefficient එක. හරි. දැන් අපි ඊගාවට මෙන්න මේ කියන්නේ P එරුත් අපි ජෙනරේෂන් එක මත ජෙනරේෂන් එකෙන් අවකලනය කරනවා. ඇයි එහෙම කරන්නේ? අර මං කලින් කිව්වා වගේ ඔප්ටිමල් පොයින්ට් එකක් හොයාගන්න. ඒතරට බොහොම පැහැදිලි. මෙන්න මේ සමීකරණ මේ දෙන්නම එකක් වුණාම වර්ගයක් වෙනවානේ. එක වර්ගය අවකලනය වෙනකොට දෙකක් වෙනවා. එහෙනම් මේ වෙලා තියෙන්නේ මෙන්න මෙයාව අවකලනය වෙලා තියෙනවා. එහෙනම් අපිට දැන් මේ සමීකරණයත් ඉතාම අත්‍යවශ්‍ය අපේ ඉතුරු ගණන් ටික හදන්න ලොසස් තියෙනකොට. හරිද? හරි. ඒතර මේ ඩව PL ලෝක ඩව PJ කියන කාටද ඉන්ක්‍රිමෙන්ටල් ට්‍රාන්සිෂන් ලොස් එකට BIJ කියන ලොස් කෝඑෆිෂියන්ට්ස් වලට. හරි. අපි දැන් යමු අපේ ගානකට. හරි. මේක කරලා ඉන්නම්කෝ. හරි. දැන් මේ බේස් පොයින්ට් ඇන්ඩ් පාර්ටිසිපේෂන් ෆැක්ටර්ස්. දැන් ඔයා හිතන්න අපි දැන් ඔන්න මොකක් හරි ඩිමාන්ඩ් එක ගැතන විදිහට ඔන්න දැන් අපි P1 P2 P3 හෙව්වා. හැබැයි මේ ඩිමාන්ඩ් එක හැම ඉස්සෙම කන්ස්ටන්ට් එකක්ද? නෑනේ. යා මිලිසෙකන්ඩ් බයි මිලිසෙකන්ඩ් වෙනස් වෙනවා. මයික්‍රෝසෙකන්ඩ් බයි මයික්‍රෝසෙකන්ඩ් මෙහා වෙනස් වෙනවා. අපිට නෑ හැම ඉස්සෙම මේක හදා දෙන්න බෑ. අපි කරන්නේ එක බේස් වැලියු එකක් තියා ගන්නවා. අපි එයාව හදලා බලනවා ඒකට සාපේක්ෂව කොච්චරක් වෙනස් වුණාද සම්පූර්ණ ඩිමාන්ඩ් එකේ. එහෙනම් ඒ ඩිමාන්ඩ් එකේ වෙනස් වීමට අනුරූපව කොච්චර ජෙනරේෂන් වෙනසක් අපි එක් ජෙනරේටර් එකේ කරන්න ඕනද? අපි මේ කරන්න යන්නේ මොකද්ද? අපිට හැමතිස්සෙම මේක හදා දෙන්න බෑ. අපි ඒ නිසා කරන්නේ එක බේස් පොයින්ට් එකකට එක බේස් පවයක් හිතා ගන්නවා. ඊට පස්සේ බලනවා මේ බේස් පව එකකට කොච්චර වෙනසක් ඕනද කියලා අපේ වෙනස් වෙන ඩිමාන්ඩ් එක සපුරාලන්න. එහෙනම් ඒ ඩිමාන්ඩ් එකට අවශ්‍ය කරන පව එක හදන්න එක් ජෙනරේටර් එකෙන් කොච්චර ශක්ති වෙනසක් අපි දෙන්න ඕනද කියලා තමයි අපි මේ බේස් පොයින්ට් එක සහ පාර්ටිසිපේෂන් ෆැක්ටර්ස් වලින් කතා කරන්න යන්නේ. හරි. දැන් මේ KI කියන්නේ මොකද්ද? ඩෙල්ටා PI ඕ ඩෙල්ටා PD. මොකද්ද මේ? ඩෙල්ටා PI කියන්නේ මොකද්ද? එක් ජෙනරේටර් එකකින් දැන් I කියන ජෙනරේටර් එකේ දෙන අවුට්පුට් පවර් වෙනස බෙදනවා ඩිමාන්ඩ් එකේ වෙනසෙන්. ඩිමාන්ඩ් එකේ වෙනසෙන්. කියන්නේ සරලවම මේ තියෙන්නේ භාගයන් මේ තියෙන්නේ. මෙගාවොට් 100ක් අපිට අලුතෙන් හදන්න ඕන. මෙගාවොට් 20ක් තමයි ෆස්ට් ජෙනරේටර් එකෙන් දෙන්නේ. මොකක්ද මේ කියලා දෙනකොට අපේ මේ මෙගාවොට් 100 සපුරාලන්න මේ ෆස්ට් ජෙනරේටර් එකෙන් දෙන කොච්චරද? මෙගාවොට් 20ක්. මේ දෙනවා භාගයන් මේ තියෙන්නේ. අර කොතර කොටසක් මෙයා දෙනවද කියලා. අපිට දෙයක් නැහැ. හරි. එතකොට මෙයා නැත්තර වැදගත් වෙන්නේ නැහැ. ඕනනම් මේකත් මම ඔයාලට කියන්නම්. දැන් මම මෙතන පොඩ්ඩක් එන්නම්කෝ. මට මේ ගානක් නම් හම්බුන්නේ නැහැ. මම දන්නේ නැහැ පාස් ප්‍රෙස් කොහොමද කියලා. මම තාම බැලුවේ නැහැ. ටියුට් එකේ නම් ඕකෙන් ඔය පොයින්ට් එකෙන් ගානක් නැහැ. ඔයාලට මතකද? මම යන්නක මුලටම. ඔයාලට මතකද? අපි කිව්වා ඉන්ක්‍රිමෙන්ටල් ෆුවල් කොස්ට් එකට ලැම්ඩා කියලා. මේ අපි කියනවා මෙයා ලැම්ඩා කියලා. දැන් මේ ICI කියන්නේ කාටද? AI PGI BI. එහෙනම් මෙයා නම් ලැම්ඩා. මෙයා ඩෙල්ටා වෙනකොට මෙයා වෙන්නේ AI ඩෙල්ටා PGI නේද? මොකද මෙයාගේ කියන්නේ මෙයා කන්ස්ටන්ට් එකක් වෙනසක් ගත්තී මේ කොටසේ කැපෙනවනේ. එහෙනම් මේ කරලා තියෙන්නේ මොකද්ද? අපි අර කලින් සමීකරණය තමයිනේ. මෙයා මේ අරගෙන තියෙන ඩෙල්ටා L සමානයි AI ඩෙල්ටා PG කියලා අපි අර කලින් සමීකරණ තමයි මේ අරන් තියමු. මොකද දෙයක් නැහැ. හරිද? ඕකෙන් ගාණක් නැහැ. පොඩ්ඩක් කියවන් යන්න ඔයාලට තේරෙයි. 아무තු සීනක් නැහැ මේ. හරි. දැන් මෙන්න මේ සමීකරණ පොඩ්ඩක් වැදගත්. හරිද? අපි කොහොමද මේ කේව හොයන්න කියලා. දැන් මේ මෙතන මේ f කියලා අරගෙන තියෙන්නේ අපේ මේ පරණ cos function එකම තමයි ඇත්තරම. හරිද? එතකොට මේ අපි ki හොයන්නේ කොහොමද? අපි මේ cos function එක දෙවතාවක් අවකලනය කරලා එන උත්තරේ අවකලනය කරලා එයාගේ එකයට දාලා එයාව ඩිවයිඩ් කරනවා. ඒ වගේ තියෙන හැම ජෙනරේටර් එකකෙම ඔන්න ඔය පදේ එකතුවට. බලමු උදාහරණයක් කරනකොට තේරෙයි. හරි. අපි යමු උදාහරණයකට. හරි. ඔන්න මේ අපිට කියන්න example 2 එකේ incremental cost of 3 units in a plant අපිට දෙනවා බයිලා. IC1 IC2 IC3. මොකද්ද මේ incremental fuel cost? මොකද්ද මතක් වෙනවනේ මෙයා lambda වෙන්න පුළුවන්
හැබැයි ලැම්ඩා වෙන්නේ මොන වෙලාවටද? ලොස් නැත්තම් විතරයි. මොකද ඩාබා CI over ඩාබා PGI ලැම්ඩාට සමාන වෙන්නේ මොන වෙලාවටද විතරද? ලොස් නැත්තම් විතරයි. ඔයාලට මේ ලොස් ගැන කියනවද? නෑනේ. එහෙනම් මෙන්න මෙයා ලැම්ඩා. බය වෙන්න දෙයක් නැහැ. හරිනේ. Where P1, P2 and P3 are power outputs in megawatts, find the optimal load allocation when the total load is 250 megawatts. Using participation factors, determine the optimum scheduling when the load increases to 280 megawatts. ඔයාලට මේ කොටස හදාගන්න පුළුවන්. අපි කලින් කරපු වැඩේ. මොකද්ද? මේ කියන්නේ ලැම්ඩාටනේ. එහෙනම් මම උන ලැම්ඩා දාලා අලුතෙන්ම P1, P2, P3 හොයාගත්ත ලැම්ඩා සුරෙන් එයාව සමාන කරලා total demand එකට හෙව්ව ලැම්ඩාව එහෙනම් ලැම්ඩාත් එක දැම්මා අපේ මෙන්න P1, P2, P3 අපිට දෙනවද මෙයාගේ generation limits දීලා නැහැ. එහෙනම් අපිට කරන්න දෙයක් නැහැ. අපිට මේගොල්ලන් ගන්න තියෙනවා. හරි. දැන් ඔන්න අපි හොයන් ඉවරයි. කොච්චර කොච්චර power එකක් එක් ජෙනරේටර් එකකින් සප්ලයි කරනවද? අවම cost එක යටතේ මේ කියන demand එක සප්ලයි කරන්න කියලා. හරිද? අපිට දැන් මෙයා කියනවා මෙන්න මේ දැන් අපි මේ හොයාගත්ත values උඩ ඉඳලා මෙයා base point එක විදිහට අරගෙන 280 වෙනකන් demand වෙනස් වුණාම කොච්චර වෙනසක් එක් ජෙනරේටර් එකකින් කරනද කියලා හොයන්න කියනවා. මොකද්ද? ඔන්න demand වෙනස් වුණානේ. කලින් කිව්ව 250යි දැන් 280යි. එහෙනම් 30 මෙගාවට් වෙනසක් ඔන්න වෙලා තියෙනවා. හරිද? ඔන්න මේ තමයි අපේ සම්පූර්ණ PD කියන අපේ වෙනස. මං ඔයාලට කිව්වා දැන් අපි හොයාගන්න ඕනේ එක් ජෙනරේටර් එකකින් කොච්චර වෙනසක් කරාද කියලානේ. මොකද අපේ KI නේ හොයන්න ඕනේ. එකයට F double dash. පොඩ්ඩක් හිතන්න මොකද්ද මේ F කියලා කියන්නේ cost function එකනේ. මේ IC1 කියන්නේ මොකද්ද? cost function එක එකපාරක් PG එකෙන් අවකලනය කරලා තියෙන්නේ. එහෙනම් මට F double dash හොයන්න ඕන නම් මම මෙන්න මේ ෆන්ක්ෂන් එක P1 ගෙන් තව පාරක් අවකලනය කරා නම් හරි නේද? ඇයි? F කියලා කියන්නේ cost function එක නම් මට ඕනේ F double dash නම් මම මෙයාව දෙපාරක් අවකලනය කරන්න එපා. ඒතර IC1 කියන කාටද එකපාරක් අවකලනය කරපු කෙනාට. එහෙනම් මට ඕන දෙවෙනි අවකලනය ගන්න ඕන නම් මම මේවා තව පාරක් අවකලනය කරනවා. එහෙනම් ඔන්න මට හම්බ වෙනවා F1 dash ව මෙන්න මෙයාව එකපාරක් අවකලනය කරපුවම 0.8 කියලා. හරිද? එහෙනම් අපිට පුළුවන් මේ විදිහට F1 dash F1 double dash F2 double dash ඔය විදිහට හදා හොයාගන්න මේ අදාළ උත්තර ටික. හරි. දැන් මේ හදලා අපි ඉවරද දැන්? නෑනේ. KI එන්නේ කොහමද? එකයට F dash F double dash බෙදනවා sigma සම්පූර්ණ කට්ටිය එකතු වෙයි. එහෙනම් මම ඔන්න දැන් කට්ටියකම එකතුව ගන්න යන්නේ. sigma එකයට F double dash. ඔන්න තුන එකතුව ගත්තා. හරි. දැන් KI නේ මොකද්ද? මේ total එක අදාළ කෙනාගේ එකයට ගන්න. එහෙනම් එකයට 0.0 total එක ඔන්න අපි හොයාගත්තා K1 K2 K3 හැම ජෙනරේටර් එකටම. දැන් මොකද්ද මේ K1 කියලා කියන්නේ? K1 කියලා කියන්නේ නැත්නම් KI කියලා කියන්නේ කාටද? අදාළ ජෙනරේටර් එකේ participation fraction නැත්නම් partition coefficient එක. හරිද? එතකොට අපි දැන් KI හොයන් ඉවරයි. අපි delta PD ත් හෙව්වනේ. demand එකේ වෙනස. එහෙනම් මම ඔන්න KI දන්නවා. delta PD දන්නවා. මට එහෙනම් පුළුවන් නේද මේ කියන ජෙනරේටර් එකෙන් කොච්චර වෙනසක් වෙනවද බලා ගන්න. හරි. අපි දැන් එහෙනම් කොහොම කොච්චර වෙනසක් ඕනද කියලා. හරි. මොකද්ද මේ තියෙන්නේ K1 මේ තියෙන delta PD. මේ demand එකේ වෙනස. එහෙනම් අපිට පුළුවන් මේ විදිහට එක් ජෙනරේටර් එකකින් කොච්චර වෙනසක් නැත්නම් කොච්චර අමතර power එකක් දෙන්න ඕනද කියලා තීරණය කරගන්න. එහෙනම් ඔයාලට පැහැදිලි මොකද්ද? දැන් අපි දැන් කොච්චර සම්පූර්ණ ජෙනරේෂන් එකකට අන්තිමට වෙනවද? අපි මේ බේස් එකෙන් හොයපු ගාන ප්ලස් සම්පූර්ණ වෙනස. ඒ කියන්නේ දැන් P1 ට අපි කලින් හොයගත්ත කොහෙද 65.46 නේ. මෙයා ප්ලස් මෙන්න මේ කොටස. පැහැදිලිනේ. එහෙනම් අපි දැන් ඔන්න අපේ අර පාර්ටිසිපේෂන් කන්සර්න් එක ඔන්න පැහැදිලි. හරි. අපි යන්න දැන් අපි ඊගාව කොටස. දැන් පොඩ්ඩක් හිතන්න අපිට මෙයා කියනවා the incremental fuel cost function for a thermal power plant in dollars megawatt per hour are given by DCG1 ඔන්න අපිට හැල්ලක් දෙනවා. the loss function for this system is අපිට loss එකක් දෙනවානේ. එහෙනම් මතක් වෙන්න ඕන loss තියෙනවනේ දැන්. එහෙනම් කෙලින්ම මෙයා සමානද lambda ට
නෑනේ. ලොස් තියෙනවා නම් ඒක ලැබෙන්නට සමාන වෙන්නේ නැහැ. ඒ වගේම අපි දන්නවා ලොස් තියෙනවා නම් සම්පූර්ණ ජෙනරේෂන් එක සමාන වෙන්නේ losses plus demand එකට. ඕකනේ කතාව. දැන් ඔන්න මගෙන් අහන්නේ find the optimal dispatch of two generators. හරි. දැන් අපිට දැන් PG1 සහ PG2 නේ හොයාගන්න ඕනේ. හරි. බලමු අපි දැන් මේක කොහොමද කරන්න කියලා. දැන් ඔන්න මම ඔයාලට කිව්වනේ දැන් අපි මේ හැම ගානක්ම හදන්න පටන් ගන්න මේ ලැම්ඩව අදාළ කරගෙන. ඔයාලට මතකද අපි මේ ලොස් තියෙන අවස්ථාවේදී ලැම්ඩා හිව්වේ මෙන්න මේ සමීකරණ දැන් මේකේ මේ කරලා තියෙන්නේ මේ මම ඔයාලට කලින් කිව්වේ මේකේ වැදීම මෙන්න මේක මෙහි තිබ්බේ. ඒතර මේ අමුතු සමීකරණ නැහැ. අපි කලින් කතා කරේ මෙයා මේ යට දෙනකොට. ඒතර මේ අපි පොඩ්ඩක් මේ රීඅරේන්ජ් කරන් තියෙන්නේ. එහෙනම් අපිට මෙයා දීලා තියෙනවා DCGIO DPGIව. හරිද? එයා සමාන වෙනවා ලොස් වෙලාවදී ලොස් තියෙනකොට ලැම්ඩා වතාවක් එක ඍණ මෙන්න මේ කොටසට. හරිද? අපි දැන් එහෙනම් අපි දැන් සමීකරණ ටික හදාගන්න යන ওই විදිහට. හරි. දැන් ඔන්න මම දන්නවා සම්පූර්ණ ජෙනරේෂන් එක සමාන වෙනවා losses plus demand එකට. මෙතන මේ දෙන demand එක L නෙමෙයි PD. එතකොට අපිට මම කියනවා demand එක ඇවිල්ලා 160 megawatts ලු. එහෙනම් මේ ඇවිල්ලා 160. හරි. power loss එක අපිට දෙන equation අපි දෙන මෙන්න මේ කොටස. එහෙනම් ඔන්න අපිට එක equation එකක් ගත්ත හැකි සම්පූර්ණ demand එක සම්පූර්ණ generation එක සමානයි demand එක plus losses කියලා. අපිට දැන් තියෙන්නේ මෙන්න මේ සමීකරණය පාවිච්චි කරලා තව පොඩි සෙල්ලමක් දාන්න. හරි. දැන් ඔන්න මොකද්ද මේ DCGIO DPGI කියන්නේ? G1 කි නැත්තම් generator 1 කියන generator එකේ තියෙන incremental fuel cost එක. එහෙනම් අපි දැන් මේ පාර්ට් එක දන්නවා. මෙන්න මේ පාර්ට් එක මේ තියෙන්නේ. හරි. එයා සමාන වෙනවා ලැම්ඩා වතාවක් මේ loss එක අදාළ generator එකෙන් generator output පාගයෙන් අවකලනය කරපුවාම මේ එනගේට. එහෙනම් මේ කොටස කියන්නේ මෙන්න මේ ටර්ම් එක ලැම්ඩා වන්න තියෙනවා P loss over PGI. මේ තියෙන අපේ සම්පූර්ණ PG loss එකනේ P loss එකනේ. මම යා අවකලනය කරන කාලෙද PG1 ගෙන්. ඇයි? අපි සලකන්නේ generator 1ට නිසා. එහෙනම් ඔන්න ඔයාලට එක සමීකරණයක් කියනවා PG1 ගෙන් අවකලනය කරපුවාම මේ ටර්ම් එක. එතකොට අපිට සමීකරණ ගත්තයි සම්පූර්ණ සමීකරණ මේ විදිහට. ඊකට අපි මෙයාව PG2 ගෙන් අවකලනය කරනවා. එහෙනම් අපිට පුළුවන් මේ සමීකරණය ගන්න ඊගාව සමීකරණ. දැන් අපිට ඔන්න සමීකරණ තුනක් තියෙනවා. එහෙනම් අපිට PG1 PG2 PG1 සහ ලැම්ඩා හොයාගන්න පුළුවන් මේ කියන සමීකරණ ටික සුළු කරපුවාම. හරිනේ. හරි. ඔන්න දැන් අපි P1 P2 හොයාගෙන ඉවරයි. හරි. අපිට ඊගාවට තියෙනවා මේ තව ගානක් මේ පොඩ්ඩක් වැදගත් පොයින්ට් එකක් තියෙනවා. එනත පොඩ්ඩක් බලා ගන්න කොහොමද මේක කරන්න කියලා. හරි. In a two-plant system, the entire load is located at plant 2, which is connected to plant 1 by a transmission line. Plant 1 supplies 100 megawatts of power with a corresponding transmission loss of 5 megawatt. Calculate the penalty factors for the two plants. මොකක්ද මේ penalty factors කියලා කියන්නේ? LI නේ. LI. මොකක්ද මේ losses තියදී LI වෙන්නේ? මතකද? LI කියන්නේ කාටද losses තියෙනකොට මෙන්න මෙයාට. හරිද? එහෙනම් ඔයාලට පැහැදිලි අපි LI හොයන්න දාව PL ඔය දාව PGI හොයා ගන්න ඕන. කියන්නේ losses ටික අපි අවකලනය කරන්න ඕන PGI ගෙන්. එහෙනම් අපි ගත්ත නේද ඉක්වේෂන් එකක් මෙන්න මේ විදිහට loss එක ජෙනරේටර් එකේ output එකෙන් අවකලනය කරලා එන සමීකරණ විදිහට. හරිද? හරි. දැන් ඔන්න බලන්න අපි කොහොමද මේ වැඩේ කරන්න කියලා. sorry හරි මම අර ගාන පොඩ්ඩක් ලිව්වා මොකද මේ ලෙක්චර් නෝට් එකේ එකපාරට උඩින් අතර වගේ ස්වභාවයක් තියෙනවා පොඩ්ඩක් අපහැදිලි වෙන්න පුළුවන් මම ඒ නිසා පොඩ්ඩක් ස්ටෙප් බයි ස්ටෙප් ලිව්වා අපි බලමු කොහොමද වැඩේ කරන්නේ හරි මොකද්ද මේ තියෙන්නේ ලොසස් තියෙන කන්ඩිෂන් එකක් එහෙනම් අපිට මෙන්න මේ සමීකරණ ටික ඕන වෙනවා මෙන්න මේ ගාන හදන්න හරි එතකොට මේ අපෙන් ගන්න penalty factor එකනේ ඒ කියන්නේ කවුද LI එහෙනම් LI හොයන්න 1/1 minus දාව PL over දාව PGI නිසා අපිට මෙන්න මේ ටර්ම් එක හොයාගන්න වෙනවා. ඒ ටර්ම් එක කියන්නේ මෙන්න මෙයානේ. එයා හොයාගන්න අපි කවුද හොයාගන්න ඕනේ? දැන් PG1 සහ PG2 අපි දන්නවා අපිට ඒව ගාණෙන් ගන්න පුළුවන්. අපි මෙයාව දන්නේ නැහැ නේද? අපිට නම් එයාව හොයාගන්න මෙන්න මේ සමීකරණ ගන්න ඕන. එහෙනම් මෙයාව හොයාගන්න මෙයා ඕන.
එයා හොයාගන්න මෙයා ඕන ඒකට මෙයා ඕන ඒ නිසා මේ සමීකරණය ගන්න දෙනවා. හරිනේ හරි. දැන් ඔන්න අපිට ජෙනරේටර්ස් දෙකක් තියෙනවානේ. එහෙනම් ඔන්න මේ P සහ Q දෙන්නම යන දෙකට. එහෙනම් මම ඔන්න මේවා පොඩ්ඩක් ප්‍රසාරණය කරගන්න. එතකොට අපිට මෙන්න මෙහෙම දිග සමීකරණයක් එනවා. හරිද? දැන් පොඩ්ඩක් හිතන්න අපිට මේ ගානේ මොකද්ද වෙන්නේ? ඔන්න අපිට අපේ plant 1 එක තියෙනවා. එයා කනෙක්ට් කරන මේ ලයින් එකකින් plant 2ට අපේ load එක තියෙන්නේ මෙතන. හරිද? දැන් බලන්න මේ load එකට අදාළ power එක supply කරනකොට plant 2 කෙලින්ම මෙයාට දෙනවා. plant 1 කොහොමද දෙන්නේ? මේ line එකට තියෙන line එක through තමයි ඇවිල්ලා අපේ load එක වැටෙන්නේ. එතකොට මම ඔයාලට මුලින්ම කිව්වා මේ සමීකරණේ B කියන්නේ කාටද? ওই සමීකරණේ මේකේ B කියන්නේ කාටද? loss coefficient between generators P and Q. එතකොට අපි මෙයාව හොයන්නේ මේ generators වලින් කොච්චර ප්‍රමාණයක් line එකට දෙනවද? ඒ නිසා කොච්චර ප්‍රමාණයක් loss වෙනවද කියලා. දැන් ඔයා පොඩ්ඩක් හිතන්න හොඳට. දැන් මේ line එකට power එක දෙන්න plant 1 ගෙන් විතරනේ. plant 1 ගෙන් විතරයි. 2 power එකක් line එකට දෙනවද? නෑ කෙලින්ම දෙන load එකට. එහෙනම් අපිට දෙක හා සම්බන්ධ සියලුම B ගේ පාස් ටික බිඳුව වෙනවා. එහෙනම් B22 බිඳුවයි B21 බිඳුවයි සහ B12 බිඳුවයි. ඔය ඔක්කොම බිඳුවයි. එහෙනම් අපේ මේ සමීකරණේ B22 නිසා මේ ටර්ම් එක බිඳුව වෙනවා. B12 නිසා මේ ටර්ම් එක බිඳුව වෙනවා. එහෙනම් ඉතුරු වෙන්නේ කවුද? මෙන්න මෙයා විතරයි. එහෙනම් අපිට හම්බ වෙනවා PL සමානයි PG1 ස්ක්වයර්ඩ් වතාවක් B11 කියලා. අපි එහෙනම් PL දන්නවා. එහෙනම් මට පුළුවන් B11 හොයාගන්න. හරි. දැන් ඩබ PL ඕ ඩබ PJ කියන්නේ කාටද? මෙන්න මෙයාටනේ. මම ඔන්න එයාව ප්‍රසාරණය කරගන්නවා. හරිද? ප්‍රසාරණය කරගන්නකොට මතක තියාගන්න අපිට මේ IJ දෙන්නම තිබුණාට අපි එක particular generator එක සලකලා තමයි අපි මේ ඩබ PL ඕ ඩබ PJ හොයන්නේ. ඒතර හැමතිස්සෙම මේ I නියතයක් වෙනස් වෙන්නේ කවුද? J විතරයි. එහෙනම් ඔන්න මම I සමාන 1 කියන plant 1ට අපේ මේ කියන මෙයව හොයාගන්න. නැත්නම් අපේ ITL නැත්නම් incremental transition loss. හරිද? හරි. ඔන්න මම එහෙනම් I සමාන 1 දාලා J අරන් යනවා 1 to 2 වෙන එක. එහෙනම් අපිට ආයෙ මෙයාව හිම ප්‍රසාරණයක් එනවා B12 බිඳුව. ඒ නිසා මේ ටර්ම් එකේ ඉන්න එහෙනම් මට හම්බෙන්නේ මේක විතරයි. එහෙනම් මට පුළුවන් ITL1 හොයාගන්න මේ විතර. එහෙනම් penalty factor එක කියන්නේ කොහොමද? LI1 over 1 minus මෙන්න මෙයා. ඒ කියන්නේ කාටද? අපේ ITL. එහෙනම් මම දැන් මෙන්න මෙයා මෙතනට. එහෙනම් මට පුළුවන් penalty factor හොයාගන්න plant 1 එකේ 1.11 කියලා. හරි. දැන් එනවා plant 2ට. plant 2 කියන්නේ මොකද්ද? I සමානයි 2. එහෙනම් I සමානයි 2 ආවම මොකද්ද වෙන්නේ? මෙහෙම ප්‍රසාරණයක් පට හම්බ වෙනවා. B21 උත් ඉන්නවා B22 උත් ඉන්නවා. එහෙනම් සම්පූර්ණ ටර්ම් එකෙන් බිඳුවයි. එහෙනම් එයාගේ penalty factor එක මට හම්බ වෙනවා 1යි කියලා. එහෙනම් අපිට අපේ lecture note එකේ තියෙන ගණන් ටික ඔච්චරයි. concept ටික ඔච්චරයි. පොඩි සමරයක් කිව්වොත් එහෙනම් මොකද අපි මෙතනදී කරන්නේ? අපි කරන්නේ අපේ cost එක අවමයක් කරන විදිහට එක් generators වලින් කොච්චර power එකක් අපි දෙන්න ඕනද කියලා decide කරන එක. එතකොට අපි ඒක decide කරන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි losses තියෙනකොට අනිත් losses නැති වෙනකොට. ඒතකොට losses නැති වෙද්දි මොකද්ද වෙන්නේ? incremental cost එක සමාන වෙනවා lambda ට නැත්නම් සමාන වෙනවා lambda ට සහ losses තියෙනකොට incremental cost එක divide කරන්න වෙනවා 1 over incremental transition loss එකට. ඒක සමාන වෙනවා lambda ට. ඊට අපි කතා කරා base මොකද base factor base point නේ base point එක ඊට participation factors ටික නැතයිනේ පොඩ්ඩක් බලන් යන්න. මේක ලොකු සීන් එකක් නෑ. පොඩ්ඩක් ගණන් හදලා මේක තේරෙනවා. මම හිතනවා එහෙනම් මේ තේරෙන්නේ නැති කියලා පොඩ්ඩක් වේගෙන් කරන් ගියා. try කරන්න තේරුම් ගන්න එහෙනම් මම හිතනවා වැඩේ තේරෙන්නේ නැති කියලා. එහෙනම් අපි කුප්පේ නවත්තමු. හැමෝටම ජය වේවා.